අපේ මූණේ attractiveness එක වැඩි කරන්න පුළුවන්ද බැරිද? මොකද අපි දන්නවනේ අපේ ඇඟ අපිට මේ වෙනස් කරගන්න ඕන නම් ජිම් එකට ගිහිල්ලා අපි workout කරද්දී අපේ ඇඟ අවශ්‍ය විදිහට අපිට වෙනස් කරගන්න පුළුවන්. අපි කෙට්ටු ගෙන්න අපිට ඇඟ හදා ගන්න පුළුවන්, muscle build කරගන්න පුළුවන්. අපි මහත කෙනෙක් නම් අපිට ඇඟ අඩු කරගෙන අපිට තවත් attractive වෙන්න පුළුවන්. ඒත් මූණ වෙනස් කරන්න පුළුවන්ද එහෙම? simple මාස් එක තමයි ඔව්. අපිට අපේ මූණේ structure එක වෙනස් කරන්න බෑ. ඒත් අපිට පුළුවන් දේවල් ටිකක් කරන්න අපේ මූණේ තියෙන features enhance කරගෙන තවත් attractive වෙන්න. ඒ වගේ තමයි මම අද වීඩියෝ කතා කරන්නේ. ඉතින් මම channel එකත් කියන්න මගේ නම ඩොන් මේ channel එකේ මම මේ වගේ කොළොන්ට වැදගත් වෙන දේවල් ගොඩක් ගැන කතා කරනවා. fashion පැත්තෙන්, grooming පැත්තෙන්, fitness පැත්තෙන්, dating පැත්තෙන් මේ වගේ overall self improvement topics ගැන කතා කරන මේ channel එකේ. ඉතින් ඔයාලට හිතෙනවා මේ topics වගේ ජීවිතේට වැදගත් වෙයි කියලා channel එක subscribe කරලා notification ඔබලා අපේ family එකට set වෙන්න. එහෙනම් අපි යමු මේ මූණ තවත් attractive කරන්න පුළුවන් මොනවද කියලා බලන්න. number 1 මේක නම් පොඩ්ඩක් obvious දෙයක්. හොඳ hair cut එකක් ගන්න. ඔයාගේ මූණට ගැලපෙන hair cut එකක්. hair cut එකකින් මාර විදිහට ඔයාගේ මූණේ appearance එක වෙනස් කරන්න. ඉතින් hair cut එකක් ගත්තී අපි ගන්න ඕන අපි මූණට සූට් වෙන එක. මේක නම් මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාගේ මූණට ගැලපෙන hair style එකක් ගන්න කොහොමද කියලා. ඒක බලන්න නැත්නම් මම මේ උඩින් දාන එක බලන්න. හැබැයි ඒක පොඩ්ඩක් බලන් ඉන්න අමාරුයි. හරිද? මොකද මම ඒක මේ channel එකේ දෙවෙනිට අප්ලෝඩ් කරපු වීඩියෝ එක. ඉතින් මම කතා කරන විදිහෙන් පොඩ්ඩක් අමුතුයි. ඉතින් අහගෙන ඉන්න පොඩ්ඩක් අමාරුයි. කරන්න දෙයක් නැහැ. ගිහිල්ලා බලන්න මම ඔන්න තව එකක් ඒක තවත් එක්ස්ප්ලেইন කරලා තව වීඩියෝ එකක් ඉස්සරහට අප්ලෝඩ් කරන්න. දැන්ට ගිහිල්ලා ඒක බලන්න. ඒකේ තියෙන ඉන්ෆර්මේෂන් ඔක්කොම ගොඩක් වැදගත් වෙයි. දැන්ට සිම්පලි කියනවා නම් hair cut එකක් අපි ගන්න ඕන අපේ මූණ බැලන්ස් වෙන්න. උදාහරණයක් වශයෙන් ඔයාලට රවුම් මූණක් තියෙනවා නම් ඔයා පුළුවන් තරම් බලන්න ඔයාගේ මූණේ ඇන්ගල්ස් වැඩි කරන hair cut එකක් ගන්න. දැන් සිම්පලි කිව්වොත් මගේ මූණ ඕවල් විතරයි වගේ. ඉතින් මම අරන් තියෙන hair cut එක මොකද මම දෙපැත්තෙන් මේ අඩු කරලා තියෙනවා. දෙපැත්තෙන් skin fade එක ගහලා උඩින් විතරක් තියලා දෙනවා. එතකොට මගේ මූණ මොකද වෙන්නේ? තවත් ඇන්ගල් වෙනවා. මගේ මූණට මෙහෙම shape එකක් එනවා. ඒකෙන් මගේ මූණ තව ටිකක් attractive කරනවා. අර වීඩියෝ වලදී මේක න තවත් ඔයාලට පැහැදිලි වෙයි. number 2 තමයි ඔයාගේ skin එක clear එකට තියාගන්න එක. මූණේ වැඩි හරියක් තියෙන අපේ skin එකනේ. ඉතින් මේ skin එක හරි clear එකට තියාගත්තාම ගොඩක් attractive වෙනවා අපේ මූණ. මූණේ හැඩේ මේ එච්චර ලස්සන නැති වුණත්, shape එක ලස්සන නැති වුණත් skin එක clear එකට තියදී තවත් attractive විදිහට පේනවා ඔයා. ඉතින් skin care routine එකක් හදාගන්න. මේක නම් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාගේ skin එක ලස්සන තියාගන්න කොහොමද කියලා. skin care routine එක කියලා. simply කියනවා නම් දවසට දෙපාරක් මූණ හොදන්න. උදේ හවසයි face wash එක. ඊට පස්සේ moisturizing cream එකක් ගන්න මූණ වේලෙන්නේ නැති වෙන්න. හරිද? උදේ මේ හොදලා ඉවරලා ගන්න ඊට සාය රැය නිදා ගන්න යන කලින් මූණ හොදලා apply කරන්න. ඊට පස්සේ සතියකට දෙපාරක් විතර scrub එකක් පාවිච්චි කරලා මූණ scrub කරන්න. අර මූණේ තියෙන dead skin එක අයින් වෙන්න. ඒ හොඳටම ඇති මේ කොල්ලෙක් වුණාම අපේ skin එක ලස්සන තියාගන්න. ඒව කළත් හරියන්නේ නැත්නම් තවත් ගොඩාක් pimples එනවා නම් ડોක්ටර් කෙනෙක් ගාවට ගිහිල්ලා ඔයාට අවශ්‍ය විදිහට ට්‍රීට්මන්ට් එකක් ගන්න. මොකද හැමෝටම මේක හරියන්නේ නැහැ. ඒ කියන්නේ වගේ ඇත්තටම ප්‍රොබ්ලම් එකක් තියෙන්නත් පුළුවන්. ඔය ස්කින් එක ලස්සන තියෙන්නේ නැති වෙන්න. ඉතින් හැමෝටම කරන්න පුළුවන් දේ තමයි අරක ඒකලා හරියන්නේ නැත්නම් ડોක්ටර් කෙනෙක් ගාවට ගිහිල්ලා ඒක බලා ගන්න. number 3 ඔයාගේ eyebrows පිළිවෙලට හදාගන්න. අපි හිතනට වඩා ලොකු පාටයක් ප්ලේ කරනවා eyebrows අපේ මූණේ attractiveness එකට. ඕක තමයි කෙල්ලෝ නිතරම ගිහිල්ලා ඒගොල්ලන්ගේ eyebrows හදාගන්න. ඉතින් කොල්ලෝ මේක වැඩි කරන්නේ නැද්ද? මේක හදාගන්න කියන්නේ සැලූන් එකට යන්න ඕනේ නැහැ. සිම්පල් දේවල් ටික කරන්න. මේ මැද්දේ තියෙන යුනිබ්‍රව් එක අයින් කරලා දාන්න. මැද්ද මෙහෙම තියන්න බෑ නිකන්. තනිකර එක eyebrow එකක් වගේ. ඒක අඩු කරන්න. ඊට පස්සේ උඩින් පුළුවන් නම් පොඩ්ඩක් ලයින් කරන්න. පල්ලෙහාට වෙන්න. මොකද පිරිමේක වශයෙන් අපේ eyebrows පල්ලෙහාට තියෙන තරමට අපි තවත් attractive විදිහට පේනවා. hunt eyes කියලා එකක් තියෙනවා. ඒක මේ search කරලා බලන්න. ඉතින් ඒ විදිහට eyebrows උඩින් චුට්ටක් අඩු කරලා හදාගන්න. ඒ හොඳටම ඇති කොල්ලෙක් වුණාම ඒත් එක්කම eyebrows වල thickness එක වැඩි කරගන්න බලන්න. වගේ හරිම thin eyebrows තියෙනවා නම් එක පොල් තෙල් ටිකක් ගන්න. එහෙම නැත්නම් ඔය minoxidil වගේ කොණ්ඩේ වෙන product එකක් ගන්න. එතකොට ඔයාගේ eyebrows thick වෙලා තවත් මූණ attractive වෙයි. number 4 ඔයාගේ body fat percentage එක අඩු කරගන්න. මේක කරද්දි මොකද වෙන්නේ? ඔයාගේ ඇඟේ තියෙන fat level එක අඩු කරද්දි ඔයාගේ මූණ තවත් define වෙනවා. මොකද ගොඩක් කට්ටිය මගෙන් අහනවා මේ මූණ මේ කෙට්ටු කරන්නේ කොහොමද? මූණේ හොඳ ජෝලයින් එකක් ගන්න කොහොමද කියලා. එහෙම අපිට මේ fat remove කරන්න spot treatment කියලා දෙයක් නැහැ. ඒ කියන්නේ මොහරි තැනක් අල්ලලා එතන විතර fat අයින් කරන්න බෑ. මුළු ඇඟේම අයින් කරන්න ඕන. ඔයාගේ මූණ define කරගන්න ඕන. මොකද ඉස්සෙල්ලාම අපේ ඇඟේ fat මේ store වෙන්නේ අපේ බඩේ. ඊට පස්සේ ටික ටික තමයි උඩට එන්නේ. ඔයාගේ මූණත් ඉදිමිලා තියෙනවා. ඒ කියන්නේ ඔයා ගොඩක් මහත කෙනෙක්. ඉතින් ඔයා කෙට්ටු වෙද්දී මුලින්ම ඔයාගේ තියෙන fat අඩු වෙන්නේ මූණ හරිය. ඉතින් නිතරම daily exercise කරන්න විනාඩි 20ක් විතර මේ intense workout එකක් කරන හොඳට දාඩි දාන්න. මොන හරි දෙයක්. එක්ක bicycle පදින වෙන්න පුළුවන්, එක්ක දුවන වෙන්න පුළුවන්, sports සෙල්ලම් කරන වෙන්න පුළුවන්. මොන හරි active දෙයක් කරන්න. ඒත් එකම කෑම චුට්ටක් අඩු කරන්න. ඒ කියන්නේ වේලක් නොකා ඉන්න ඕනේ නැහැ. ඔයා සාමාන්‍ය කන ප්‍රමාණය තියෙනවනේ. ඊට වඩා චුට්ටක් අඩුවෙන් කන්න. හැම වේලක්ම වගේ. උදේට කන ප්‍රමාණය තියෙනවනේ. ඒකෙන් චුට්ටක් අඩුවෙන් කන්න සාමාන්‍ය කන ගන්නට වඩා. දවල්ටත් එහෙම. අන්න එහෙම කරාම ටික ටික සති 3-4ක් ඇද්දී නිකම්ම වගේ ඇඟ අඩු වෙනවා. දවස් දෙකක් කරලා results එන්නේ නැහැ. එක දිගට කරන්න ඕනේ consistently.
number 5 වාගේ beard එක හරියට trim කරන්න. රැවුල තමයි කොල්ලන්ට තියෙන මේකප් එක. ඉතින් මේක use කළා වාගේ තියෙන imperfections එම හදාගන්න. හරිද? කෙල්ලෝ වගේ අපිට උදේ හවස මේ මේකප් මූණේ ගන්න ඕනේ නැහනේ. මේ beard එක තියෙනවා. beard එක ලස්සනට trim කරගන්න. මේකෙදි දේවල් දෙක තුනක් තියෙනවා කරන්න ඕනේ. number 1 තමයි වාගේ neck hair එක අයින් කරලා දාන්න. neck hair එක shave කරන්න. මම දකිනවා ගොඩාක් කොල්ලෝ මේ දේ කරන්න නිකන් බෙල්ල පුරා රැවුල වගේ ඉන්නවා. ඒකින් වෙන්නේ ඒගොල්ලන්ට හානියක්. ඒගොල්ලන්ගේ jaw line එක හරියට පේන්නේ නැති වෙනවා. ඉතින් ගානට outline එක තියලා neck beard එක shave කරන්න. මේ කරන්න ඕන මේ simple විදිය කියනවා වගේ නිකට ඇඟිල්ල තියලා කෙලින්ම පිටිපස්ස ගන්න. ඊට පස්සේ මෙතනින් තියෙන පල්ලෙහා ඔක්කොම ටික shave කරලා දාන්න මෙහෙම වටේට. ඒක simple දෙයක් වට කරන්න පුළුවන්. රැවුලෙන් හොඳ sharp jaw line එකක් ගන්න. අනිත් දේ තමයි ඔයාගේ රැවුල හරියට trim කරන්න. ඉතින් මගේ හැම ලොකු sharp jaw line එකක් නැහැ. මං කියන්නේ මගේ මුණ oval කියලා. ඉතින් මං කරන දේ තමයි මම දෙපැත්තෙන් beard එක උඩට fade කරනවා. දැන් මෙතනින් උඩට fade කරාම මොකද වෙන්නේ? මගේ මූණ තවත් square එකට පේනවා මේ හරිය. හරිද? ඊට පස්සේ මං කරන්නේ යටින් angle එකට trim කරනවා. මේ beard එක angle එකට තියෙන විදිහට. මොකද මං කරන්නේ මේ හරිය චුට්ටක් වැඩිපුර තියලා ඊට පස්සේ මේ හරියෙන් ලොකු clip එකකින් මං trim කරන්නේ. මේ හරිය. ඊට පස්සේ මේ හරියට ආවම පොඩ්ඩක් මේ පොඩි clip එකකින් trim කරනවා angle එකෙන්. එතකොට මගේ මූණ තවත් angle වෙනවා. මගේ beard එකකින් දා මගේ jaw line එක තවත් sharp එකට පේනවා. මගේ තියෙනටත් වඩා හොඳ jaw line එකක් තියෙනවා වගේ තමයි පේන්නේ මේකෙන්. ඉතින් trim එකක් අරගෙන මේ දේ කරන්න හරියට ඉගෙන ගන්න. එහෙම නැත්නම් සැලූන් එකට ගිහලා කියන්න වාට ඕන විදිය. beard එක හොඳට sharp කරලා ගන්න කියන්න. ඒගොල්ලෝ හරියට කරලා දෙයි. number 6 facial exercise කරන එක. අපේ ඇඟේ හැමතැනම වගේ අපේ මූණෙත් muscles ටිකක් තියෙනවා. ඉතින් අපිට මේවා work කරලා අපේ මූණේ තියෙන tightness එක වැඩි කරන්න පුළුවන්. ඒත් එක්කම definition එකත් වැඩි කරගන්න පුළුවන්. simple facial exercise එක තමයි මේ ටික. මේවා දවසට මේ දෙපාරක් විතර කරන්න. විනාඩිය ගානේ උදේ විනාඩි 3යි හවස විනාඩි 3යි. ඒ හොඳටම ඇති ඔගේ face එක තවත් structure කරගන්න. පිරිමියෙක් වුණාම අපේ මූණේ attractiveness එක එන්නේ අපේ මූණ තවත් පොඩ්ඩක් රළු වෙන්න. හරිද? රළු කියන්නේ වයසක මිනිස්සුගේ එල්ලෙනව නෙවෙයි නිකාර masculine පෙනුම අර tough පෙනුම වෙන්න තමයි ඔගේ මූණ තවත් attractive වෙන්නේ. ඉතින් මේ වගේ නොත් පොඩ්ඩක් ඒ ගතිය එළියට ගන්න පුළුවන්. ඉතින් ඕවා ටික තමයි ප්‍රධාන දේවල් ටික ඔගේ මූණේ attractiveness එක වැඩි කරගන්න වට කරන්න පුළුවන්. තව bonus point එකක් දෙනවා නම් ගොඩක් වතුර බොන්න. මොකද වතුර බීපුවම වෙන්නේ ඇඟේ තියෙන sodium level එක අඩු වෙනවා. ඒකට අර මූණ ඉදිමිලා වගේ තියෙන එක නැති වෙනවා. ඒකිනුත් අපේ මූණ තවත් attractive වෙනවා. මොකද මම කියන්නේ මූණ define වෙන්න මූණ තවත් attractive වෙනවා කියලා. ඉතින් තවත් tip එකක් හොඳට වතුර බොන්න. ඒක ඉතින් මේකට විතර නෙවෙයි. හැම දෙයකටම මම කියලා තියනනේ. ගොඩක් වීඩියෝස් වල මම කියනවා අන්තිමට bonus tip එකක් විතර හොඳට වතුර බොන්න කියලා. ඉතින් වතුර බොන්න මම හිතනවා මේ දේවල් ටික වගේ මූණ තවත් attractive කරගන්න උදව් වෙයි කියලා. ඉතින් මේ දේවල් ටික try කරලා බලන්න. වීඩියෝ උදව් වුණා නම් වීඩියෝ like එකක් දාන්න අමතක කරන්න එපා. ඔයා Instagram follow කරන්න නැත්නම් Instagram follow කරලා දාන්න. අපි Patreon එක ගැන මතක් කරනවා. Patreon එකට join වෙන්න කියලා කට්ටිය. ගොඩාක් මේ valuable videos මම upload කරනවා. අපි එන ගිලෙමින් ඉස්සෙට්ටමු. ජය වේවා.